මැඩම් ඉස්සරහට ගිහින් බැලුවේ මෝඩ තරිඳු ලස්සනද? මීට පිටිපස්සට වී කොන්ෆියුස් වී බලන් හිටපු මම. හොඳයි. මෝඩ තරිඳු බලන්න හොඳයි. හොඳ ෆිල්ම් එකක්. ආ මේකප් කරද්දි. හා හොඳයි. හරි. ඔය ටික තමයි තියෙන්නේ. ඇකඩමික් දේවල් ලොකුවට නෑ. මොන හරි තව අහන්න දෙයක් තියෙනවද? නෑ නෑ නේ. හරි. ඔව් ඉන්න ඔව් ඉන්න ඔව් ඉන්න. A few moments later. ප්‍රශ්න විසඳලා එවන්න එපා. මම හිතන්නේ මිනිස්සු ඉස්සරහ බලද්දි පිටිපස්සේ ඉඳලා තියෙන රෑ. ආ. ඈ? ආ එහෙම එකක්ද කිව්වේ? ඔව්. ආ ඒ කියන්නේ මම ෆිල්ම් එක බලන්න ගියාම එයාලා පිටිපස්සේ ඉඳලා කියලාද කියන්නේ? මට ඒක ට්‍රැක් එකට වැටුන්නේ නෑ. ආ. හරි මම ගිය සතියේ සෙනසුරාදා ගියා ඒ ෆිල්ම් එක බලන්න. එතකොට ඔයා පිටිපස්සේ කාත් එක්කද එච්චර රෑ හිටියේ? මං මෝඩ තරිඳු බැලුවේ මගේ මහත්තයත් එක්ක. ඒක හරි සාධාරණයි. මං විවාහකයි අමුද්ද අමතක වුණා. මං විවාහකයි. මං මහත්තයත් එක්ක ගියා. මොකද මට ෆිල්ම් එකක් බලන්න වෙලාවක් නෑ. නවය හමාරනේ මං ගියේ. නවය. දැන් ඔයා කොහොමද නවය හමාරට ඒකේ හිටියේ? හා? මට ඒක ප්‍රශ්නයක් තියෙනවා. ඔව් ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. යකෝ කොන්ෆියුස් වෙලා බලන් ඉන්නේ ළඟට වෙලා කතා කරන්න එපා. මුන් යකෝ. BBC පුවත් සේවය වගේ. ආච්චිට හාල් කරන්න..